नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से। नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से। नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से। साधु साधु साधु। गुरुतर महासंगरत्ने नवसराई सदैवत पिनवत्नी अद दहम सायुर धर्म देशने सदहा पिनबर विकाशन दायकत्वयन लबा देन्नी पिनवत सुराज संपत महाता विसिन सुजीवत्व सिटिन लीला कुमारी मैनियंत मा मंदिर सह नंदमाट निदुक नीरोगी सुपत भावे दीर्घावस पिनिस हेतुवेत्वा उतुम धर्मावबोधेट मे पिन उपकार वेत्वा किनु तुम अदहसिन। इतिने पिनवंत पिरिसगे धर्मदानयक् विधेयटाई अत ओबट मे धर्म श्रवणय करन अवस्थाव सलसिन्ने। पिनवत्ने अद दहम सयुर धर्मदेशने तुल अपि बहुम लस्सन दहम करुणक इगन गन्नाई सूदानम वेन्ने। एतकोट मे दहम करुण संदहं वेला तियेन्ने सुगत विनय किन सूत्र देशनावे अंगुत्तर निकाये हतरवेनी कोटस तुल। एतकोट मुखद अद अपि इगन गन्न देशनाव सुगत विनय बुद्धरजानन वहांसे मे देशनाव आरंभ करनवा सुगतो वा भिक्खवे लोके तिट्टमानो लोके सुगतयन वहांसे वेड सिटिद्द सुगत विनयोवा ए सुगतयन वहांसेगे विनय ए सुगतयन वहांसे वदाल धर्मय लोके पवतीद बहुजन हिताय बहुजन सुखाय बहु जनयाट हित पिनिस एवगेम सपय पिनिस अर्थय पिनिस हित पिनिस पवतिनवा देवियन मिनिसुन सहित लोकयाट। एतकोट मुखद बुदुरजानन वहांसे वदाले सुगतयन वहांसे एहमत नत्तन तथागत बुदुरजानन वहांसे लोके वेड सिटिद्द एहमत नत्तं ए सुगत उ बुदुरजानन वहांसे वदाल धर्मय लोके जीवमानो पवदित्त ए पवतीम बहु देवी मिनिसुंट सपे पिनिस यहापत पिनिस अर्थे पिनिस पवतिनवा। एतकोट अपट वेदगत वचन देखक इगन गान लेबिनवा ए तमाई सुगत सुगत यान वहांसे इलंगट सुगत विनय। इतिंग मेगन बुद्धरजानन वहांसे इलंगट विस्तर करल किया देनवा। कतमोच भिक्खवे सुगतो कोहुमद सुगतयन वहांसे वेड सिटिन्ने कुमन गुणयंगें युक्तवद इत भिक्खवे तथागतो लोके उपज्जति उन्न लोके तथागत बुदुरजानन वहांसे नमक पहल वेनवा अरहन सियलु राग द्वेष मोह दुरुकुट निकेलिस भव साक्षात कल रहतन वहांसे सम्मा संबुद्धरजानन वहांसे। सम्मा संबुद्धो ए निकेलिस गुण दरन बुद्धरजानन वहांसे गुरु उपदेश रहितव सम्मा संबुद्धत्वय साक्षात कला। चतुरारि सत्य धर्मय दुख नम आर्य सत्य अवबोध कला दुख समुदय आर्य सत्य अवबोध कला दुख निरोधार्य सत्य अवबोध कला
दुख निरोध गामिनी पटिपदारे सत्य अवबोध कला मे चतुरारे सत्य धर्मे परिवर्त तुनकिं मुलिम सत्यायि केला सत्य ज्ञाने अतिकर गत्ता इलंगटे आरे सत्य ही कलयुतु कृत्ते दुख अवबोध कर गानोनी दुखे हट गेनीम तन्नाव प्रहाने करानोनी दुखे नेतिवीम निवन साक्षात करानोनी एसंधातिन मार्गे पुरुदु करानोनी इतकोट मुलिंग सत्य ज्ञाने अतिकर गत्ते इलंगटे ए सत्य अंत कलयुतु कृत्ते अवबोध कला इलंगट ए कृत्य सिद्धुकुटाव संकला दुख परिपूर्ण लेस अवबोध कला दुख समुदय मुलुमनिन्म तन्हा उप्रहाने कला दुखी नतिवीम अमा महनिवन परिपूर्ण लेस साक्षात कला एसंधा तीन वेदपिलिवेल पुरुदुकुटाव संकला कृतज्ञाने मे परिवर्त तुनकिं चतुरारे सत्य धर्मय आकार दुलसकिं किसीम गुरुवरेकुगे उपकारेन तुरव गुरुपदेश रहित अवबोध कला एनिसा ए बुदुरजानन वहंसे ए सुगतयन वहंसे सम्मा संबुद्धाय एवगेम ए सुगतयन वहंसे विद्यावान्गिन युक्ताय अतीत जीवित देखीमे नुवन अति करगत्ता सत्वयन कर्मानुरूपव चुतवन उपदिनाकारे दन्ना नुवन अतिकर गत्ता इलंगट दुर लंगतियन दे देखी में हकियाव दिवस नुवन ऐसी में हकियाव दिव्य श्रवने अनुंगे हिद्दन्ना हकियाव परचित विजातन ज्ञाने नुए काकार वू इर्दि प्रातिहारे देखवी में है कियाव इर्दि विद्याने अनित्तायंगे जीवित तुलेति वासना गुन दन्ना नुवन इंद्रिय परोपर्यत ज्ञाने मेवगे अनंत ज्ञाने अंगें युक्तवाय वैदसितिये सियलु केलिसुन दुरुकोट आसवक्के ज्ञाने उपद्वागिन वासे कला एतुकोट ए विद्यावंत अनुकूल हु चरणेन हसरी में युक्ताय अनंत उ सीलें युक्त वैदसितिया सिहिनुवनिं वैदसितिया इताम बलवत चित्त समाधि तुल वैदसितिया इतकोट विज्ञा चरण संपन्न भविं युक्ताय इलंगट सुंदर मध्यम प्रतिपदाव अवबोध करगेन ए प्रतिपदाव तुल तमंग जीविते पुरुदुकोट अमा महानिवन साक्षात कला सुगताय एवगेम सियलु लोकयन देवियन बंबुन आदि इलंगट निरय त्रिसन लोके आदि सियलु लोक ए लोकयन तुल सत्वयन उपदिनाकारे एवगेम ए लोकवलिं निधास्वेनायुरु अवबोध करगेन ए सियलु लोकवलिं निधासुना ए सुगतयन वहांसे एवगेम देवी मिनिसुन्व धर्मेट की करु करवला धर्मे तुरिं दमने करला निवन करा रेगन यनवा अनुत्तरो पुरिस दम्म सारती सियलु देवी मिनिसुन्ट निवन मग पिन्वादेन एकम शास्त्र वहांसे ए सुगतयन वहांसे तमंग अवबोध करगा धर्मय अनिकुत अयगन महा करुणा सितिं किया देनवा बुद्ध मी वगे अनंत गुण समुदायक धरा वेडेन तरं ए सुगतयन वहांसे भाग्यवंतय मेबंदु नवारहादी बुदुगुन प्रधान कोट ऐति अनंत गुणयांगें युक्तव वेडसितिना तथागत बुदुरजानन वहांसे टाई सुगत किलकियान्ने इतुकट पिन्वात्ने सुगतयन वहांसे किलकियान्ने काटद लोके अतिशय दुर्लभव बुद्धकारक धर्म
බොහෝ කාලයක් සම්පූර්ණ කරමින් පැමිණිලා සම්පූර්ණත්වයට පත්කොට ගුරු උපදේශ රහිතව සම්මා සම්බුද්ධත්වයේ සාක්ෂාත් කරන බුදුරජාණන් වහන්සේ ඒ බුදුරජාණන් වහන්සේ තමයි සුගත සුගතයන් වහන්සේ කියලා කියන්නේ ඒ බුදුවරුගෙන රහතන් වහන්සේලා වදාළේ බුද්ධෝ හවේ කප්ප සතේහි දුල්ලබෝ කල්ප සිය ගණනකටත් ඒ සුගතවරු සුගතයන් වහන්සේලා දුර්ලභයි ලෝකේ පින්වත්නි අද වෙනකොටත් මනුස්ස ලෝකේ මිනිසුන් කෝටි 7-800ක් ජීවත් වෙනවා හැබැයි එක බුදුරජාණන් වහන්සේ නමක්වත් ඔය කෝටි 7-800 ඇතුළේ නෑ එතකොට මේ වගේ කල්පයක් පුරාවට උපදින මිනිසුන්ගේ ප්‍රමාණය අපට හිතා ගන්න බෑ එතකොට සමහර කල්පයක් පුරාවටම බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙන්නේ නෑ එතකොට පින්වත්නි මේ ගෙවී ගිය කල්ප 100ක් ඇතුළත බුදුවරු හත් නමක් පමණයි පහළ වෙලා තියෙන්නේ කල්ප 100කටම බුදුවරු හත් නමයි එනිසයි රහතන් වහන්සේලා වදාළේ බුද්ධෝ හවේ කප්ප සතේහි දුල්ලබෝ කල්ප 100 ගණනකටත් ඒ සුගතවරු සුගතයන් වහන්සේලා දුර්ලභයි එතකොට පින්වත්නි සුගතයන් වහන්සේ කියලා කියන්නේ ගුරු උපදේශ රහිතව චතුරාර්ය සත්‍ය අවබෝධ කොට සම්මා සම්බුද්ධත්වයේ සාක්ෂාත් කරන තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඊළඟට පින්වත්නි කතමෝච භික්කවේ සුගත විනයෝ කුමකටද සුගත විනය කියලා කියන්නේ සෝ ධම්මං දේසේති ඒ කලාතුරකින් ලෝකෙ පහළ වෙන සුගතයන් වහන්සේ බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරනවා ආදි කල්යාණං මුල යහපත් වූ කල්යාණෝ මජ්ජේ කල්යාණං මෙදත් යහපත් වූ කල්යාණෝ පරියෝසාන කල්යාණං අවසානයත් කල්යාණෝ යහපත් වූ මේ ධර්මයේ තුල මුලින් කියවෙන්නේ සීල සංවරය ගැන ඒ සීල සංවරය ගැන කියවෙන ධර්මය යහපත් ඒ වගේම ඊළඟට මධ්‍යය තුල කියවෙන්නේ චිත්ත සමාධිය ඒ සමාධියත් යහපත් ඊළඟට අවසානයේ පරිපූර්ණත්වය ලබන්නේ ප්‍රඥාව තුළින් ඒ අවසානයත් යහපත් කල්යාණයි එතකොට අර්ථ සහිත ව්‍යංජන සහිත කේවල පරිපූර්ණං පරිසුද්ධං බ්‍රහ්මචරියං අඩුවකින් තොරව සම්පූර්ණ පරිපූර්ණ වූ නිවන් මඟ ඒ සුගතයන් වහන්සේ දේශනා කරනවා ඒ සුගතයන් වහන්සේ දේශනා කරන ධර්මයටයි සුගත විනය කියලා කියන්නේ එතකොට පින්වත්නි ඒ සුගත විනය තුල ඒ ධර්මයේ තුල ඒ ධර්මයේහි ගුණ අපි උදේ හවා කියමින් වන්දනා කරනවා ස්වාක්කාතෝ භගවතා ධම්මෝ ඒ ධර්මය මනාකොට දේශනා කරන ලද එකක් මුල මැද අග පරිපූර්ණ ලෙස පිරිසිදු ලෙස ඒ ධර්මයේ සම්දිට්ඨිකයි සුගත විනය මේ ජීවිතයේදීම අවබෝධ කරගන්න තියෙන එකක් මේ ජීවිතයෙන් පස්සෙ එකක් නෙමෙයි ඊළඟට ඒ සුගත විනය අකාලිකයි අතීතේනම් ප්‍රතිඵල ලැබුවා හැබැයි දැන් බෑ එහෙම කාටත් කියන්න පුළුවන් කමක් නැහැ ඒ සුගත විනය ඒ ධර්මය අනුගමනය කරද්දී අතීතේ ප්‍රතිඵල ලැබුණා අදත් අනුගමනය කරනවා නම් ප්‍රතිඵල ලැබෙනවා අනාගතයේදීත් අනුගමනය කළොත් ප්‍රතිඵල ඒකාන්තෙල ඒකාන්තයෙන්ම ලැබෙනවා අකාලිකයි ඒහි පස්සිකෝ ඒ සුගත විනය කරා පැමිණෙන්න පැමිණිලා බලන්න කියලා හඬගාලා කියන්න පුළුවන් ඇවිත් බලන්න කියලා හඬගාලා කියන්න පුළුවන් ඊළඟට ඕපනයිකෝ ඒ ධර්මය තමා තුළටයි ගලපාගෙන බලන්න තියෙන්නේ
बाहिर केनेक तुले नेवे तमंगी जीविते अभ्यंतरय तमंगी जीविते यथार्थय तमन तुलिम तमई अवबोध करगन्न तियेने पच्चत्तं वेदि तब्बो विन्यो हीति नुवनेत्तो तमंगे नुवने तरमें ए सुगत विनय ए धर्मे अवबोध करगन्नवा එතකොට පින්වත්නි බුදුරජාණන් වහන්සේ ගැන වදාලේ ගමක් ළඟ විශාල බැත ගොඩක් තියෙනවා වී ගොඩක් ගොඩ ගහලා ගමේ ඉන්න මිනිස්සු තමන් ළඟ තියෙන භාජන අරගෙන යනවා සමහර කෙනෙක් ලොකු කවරයක් අරගෙන ගෙහිලා කවරේ පුරවලා වී අරගෙන එනවා තව කෙනෙක් ළඟ තියෙන්නේ සාමාන්‍ය භාජනයක් බේසමක් බේසමෙන් අරගෙන එනවා तव के लंगती है पुंची बकटेकिंग अरगने नवा तव के लंगती है पुंची कोपया एकिंग वीटिक करगने नवा तव के नवा बाजने अक्ने गेलाती अरंगे एवगे मे धर्म नो नेता तमंगे नोने हटीट अवबोध करगा इतकोटे बलवत् नोन तीन कि चतुरारे सत्य संपूर्ण अवबोध करवा अरे वी मल्लकट अरगन आवागे तवके नुवन तीन अनागामी पले लबन्न तवके नुवन तीन सकदागामी वेन्न तवके नुवन तीन सतरापाय गुडे अन्न वितराय सोतापन्न पलेट पत्वेन्न तवके नुवन तीन हित पहदवागेन्न सुगतियट आगन्न पुंची वी पुड्डक अतिंगरगना वगे एतुकट पिन्वत्नी नुवनेत्तु तमंगे नुवने हटियटाई मे धर्मे अवबोध करगन्ने एतुकट ए सुगत विनेट तमई आयति वेन्ने अपि इगन गन्ना बुद्ध देशनावन अपि सूत्र देशनावन किला कियन्ने एतुकट अपि दैन मे इगन गन्ना सूत्र देशनाव एतुलत वेन्ने अंगुत्तर निकाये इलंगट ඊට අමතරව දීඝ නිකායේ සූත්‍ර දේශනා තේනවා මජ්ක්‍ධිම නිකායේ සූත්‍ර දේශනා තේනවා සංයුත්ත නිකායේ බුද්ධ දේශනා තේනවා කුද්දක නිකායේ බුද්ධ දේශනා තේනවා ඊළඟට සිල්පද ගැන සඳහන් වෙන මහා වග්ගපාලි චුල්ල වග්ගපාලි පාචිත්‍ය පාලි වගේ පොත් වහන්සේලා වැඩ ඉන්නවා එතකොට පින්වත්නි ඒ තමයි සුගත විනය සුගතයන් වහන්සේ වදාළ मूल मेद अग पिरिसिद ओ संपूर्ण ओ धर्मय एतकोट पिन्वत्नि सुगते अन्वहंसे लोके पहल वुना वसर हतलिस पहक पुरावत देवी मिनसुन गेन पतल महा करुणाविन धर्मय किया दुन्ना ए सुगते अन्वहंसे पिरिनिवन पावदाला एतकोट अदविनकुट लोके सुगते अन्वहंसे जीवमानव अपिट दकिन लेबिन्ने नमुत ए सुगते अन्वहंसे जीवमान वेडेन्ने देशनाकरपु धर्मय देशनाकरपु सूत्र देशनावन पनोपु सिल्पद सुगत विनय अदट जीवमानय बुद्धरजान अन्वहंसे पिरिनुवन पाला वसर 2500ක් ගත වෙලා තිබුණත් ए सुगत विनय जीवमानय එතකොට පින්වත්නි අද වුණත් ए धर्मे अनुगमने करन्नाट प्रतिपले कांतें लेबिनवा मैं एतकोट बुद्धरजान अन्वहांसे मे देशनावेदी अपट किया देनवा सुगते अन्वहांसे लोके जीवमानो वेड सिटिद्द एमत नेता ए सुगत विनय लोके जीवमानो पवतिद्द बहु देवियांट मिनिसुंट जनयांट एक यहापत पिनिस पवतिनवा එතකොට සුගතයන් වහන්සේ පිරිනිවන් පාලා වුණාට සුගත විනය අදටත් ලෝකේ ජීවමානව පවතිනවා වැඩ සිටිනවා අපට පිරිසිදු බුද්ධ දේශනා බුද්ධ වචනය ඉගෙන ගන්න ලැබෙනවා එහෙනම් ඒ සුගත විනය අනුගමනය කරන්නාට පුරුදු කරන්නාට ඒකාන්තයෙන්ම යහපත සැලසෙනවා එතකොට පින්වත්නි අපට බොහොම ලස්සන दाहम पद देखक में देशनावेदी के नगाने लेबेनवा सुगत सहा सुगत विनय सुगते अनुहांसे के लखियानी तथागत बुद्धरजान अनुहांसे टाई
සුගත විනය කියලා කියන්නේ එතකොට උන්වහන්සේ දේශනා කරන ලද උතුම් ශ්‍රී සද්ධර්මයට ඒ වගේම පනෝපු සිල්පද ඒ තමයි සුගත විනය. ඉතින් ඊළඟට බුදුරජාණන් වහන්සේ අපට කියා දෙනවා චත්තාරෝමේ භික්කවේ ධම්මා සද්දම්මස්ස සම්මෝසාය අන්තරධානාය සංවත්තಂತಿ. එතකොට කරුණු හතරක් බලපානවා ඒ ධර්මය අතුරුදහන් වෙලා යන්න. දැන් ඔන්න ලෝකේ සුගතයන් වහන්සේ නමක් පහළ වෙනවා. සම්බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙනවා. ඒ පහළ වෙන බුදුරජාණන් වහන්සේ ධර්මය කියා දෙනවා. ඒ තමයි සුගත විනය. එතකොට ඒ ධර්ම විනය අතුරුදහන් වෙලා යන්න කරුණු හතරක් බලපානවා. මොනවද ඒ? උන්වහන්සේ වදාලා ඉද භික්කවේ භික්කු දුග්ගහීතං සුත්තන්තං පරියාපුනන්ති. ඔන්න භික්ෂුවක් ඒ බුදුරජාණන් වහන්සේ වදාළ සූත්‍ර දේශනා මතක තබා ගන්නවා, ඉගෙන ගන්නවා වැරදි පිළිවෙලට, වැරදි ක්‍රමයකට. එතකොට වැරදි පිළිවෙලකට වැරදි ක්‍රමයකට කටපාඩම් කරගන්නවා. නැත්නම් වැරදි ක්‍රමයකට ලියලා තියා ගන්නවා. අර්ථ තේරුම් ගන්නවා වැරදි විදිහකට. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා ඒ විදිහට වැරදි විදිහට කටපාඩම් කරගත්තම ඊළඟට වැරදි විදිහට ලියලා තියාගත්තම අර්ථ වැරදි විදිහට තේරුම් ගත්තම ඒක ඒ සුගත විනය අතුරුදහන් වෙලා යන්න හේතු වෙන දෙයක්. ඒ සුගත විනය අවසන් වෙලා යන්න බලපාන කාරණයක්. මොකද කෙනෙක් ඔන්න වැරදි විදිහට තේරුම් අරගෙන වැරදි විදිහට එක්කත් කටපාඩම් කරගන්නවා, වැරදි විදිහට අර්ථ තේරුම් ගන්නවා. ඒ කෙනා ඊළඟ කෙනාට උගන්වන්නේ තමන් වැරදියට මතක තියාගත්තු දේ, වැරදියට අර්ථ තේරුම් ගත්ත දේ. ඊළඟ කෙනා තවත් වැරදි විදිහටයි වටහා ගන්නෙ. එතකොට එතනින් ඉස්සරහට බුද්ධ වචනය ජීවමාන නැහැ. සුගත විනය එතනින් ඉස්සරහට පවතින්නේ නැහැ. අර කෙනකෙනා වැරදි විදිහට ගත්ත කෙනකෙනාගේ පුද්ගලික අදහස් ටිකක් විතරයි අන්තිමට ඉතුරු වෙන්නේ. එතකොට පින්වත්නි, බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මය සමහර නගරයකට සමහර රටකට පැතිරිලා ගියා. නමුත් ඒ ඒ තැන්වල හිටපු සමහර කෙනෙක් වැරදි විදිහට මතක තියාගෙන වැරදි විදිහට අර්ථ තෝරලා එහෙම පරම්පරා ගාන ගියාට පස්සේ අන්තිමට නිකම්ම පුද්ගලික මතවාද ගොඩක් විතරයි ඉතුරු වුණේ. අපේ භාග්‍යයකට තවමත් ඒ වගේ පුද්ගලික මතවාද වලින් මිශ්‍ර නොවි බුදුරජාණන් වහන්සේගේ බුද්ධ දේශනා සුරකිලා තියෙනවා. නමුත් අද වුණත් අපිට පේන්න තියෙනවා සමහර කෙනෙක් මේ බුද්ධ වචනේ වැරදි විදිහට තේරුම් ගන්නවා, වැරදි විදිහට අර්ථ විවරණ කරනවා. ඒ බුද්ධ වචනේ තියෙන සූත්‍ර දේශනාවල පද කඩ කඩා විවිධ විකෘති අර්ථ ඉදිරිපත් කරනවා. මේ කියන්නේ මේකයි, මේ කියන්නේ මේකයි කියලා. ඒවා බලපාන්නේ මේ සුගත විනය අතුරුදහන් වෙලා යන්න. එතකොට මේ විකෘති අර්ථ දුන්නට පස්සේ අහන අය ඒක පිළිගන්නවා. එතනින් ඉස්සරහට ඒ අය සුගත විනය බුදුරජාණන් වහන්සේගේ ධර්මය ගැන නෙමෙයි කතා කරන්නේ, ඒ අය වරදවා ගත්ත අර විකෘති අර්ථ විස්තරය. එතකොට මේ සුගත විනය අතුරුදහන් වෙලා යන්න හේතු වෙනවා වැරදි විදිහට අර්ථකථන දීම, පද කඩ කඩා තමන්ට හිතෙන හිතන තේරුම් දෙන්න යාම. දැන් ඔන්න සමහර කෙනෙක් කියනවා බුදුරජාණන් වහන්සේ ලංකාවේ උපන්නා කියලා. මේ සුගතයන් වහන්සේ උපන් තැනට උපන් තැන විකෘති කරලා වෙනත් තැනක් පෙන්වනවා. එතකොට බුදුරු පහළ වෙන්නේ ජම්බුද්වීපේ. ඒ ජම්බුද්වීපේ පහළ වෙන බුදුරජාණන් වහන්සේ ගැන නොඑක් විස්තර බුද්ධ දේශනාවල සඳහන් වෙනවා. එතකොට ඒ සියලු විස්තර විකෘති කරනවා.
එතකොට සුගත විනේ අතුරුදහන් වෙලා යන්න ඒ කරුණ බලපානවා. ඒක තමයි ධර්ම විනේ ඉක්මනින් අතුරුදහන් වෙලා යන්න හේතු වෙන පළවෙනි කාරණේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා පුනච පරම්බික්කවේ බික්කු දුබ්බචා හොන්ති. ඔන්න කෙනෙක් ඉන්නවා, භික්ෂුවක් ඉන්නවා, කී කරුණේ දෝව චස්ස කරණේහි ධම්මෙහි සමන්නාගතෝ අකීකරු බව පිණිසම හේතු වෙන දේම කියනවා කරනවා. එතකොට බුද්ධ ශාසනයේ පැවිදි වෙන කෙනා කීකරු වෙන්න ඕනි. කාටද කීකරු වෙන්න ඕනි? සුගත විනයට, ඒ සුගතයන් වහන්සේ වදාළ ධර්ම විනයට කීකරු වෙන්න ඕනි. ඊළඟට බුද්ධ ශාසනයේ තෙරුවන් සරණ යන උපාසක උපාසිකාවනුත් එහෙමයි. ඒ ධර්ම විනයට කීකරු වෙන්න ඕනි. කීකරු වෙනවා කියන්නේ සුගතයන් වහන්සේ පනවා වදාළ සිල්පද ආරක්ෂා කරන්න ඕනේ. උන්වහන්සේ කියා දුන් ඇවතුම් පැවතුම් වලින් යුක්ත වෙන්න ඕනේ. එතකොට ඒ කීකරු බව අත්හැරලා දානවා, පැත්තකට කරලා දානවා. තමන්ගේ හිතු මනාපෙට කටයුතු කරන්න ගන්නවා. එතකොට වැඩිහිටි ධර්මදර ගුණවත් සිල්වත් භික්ෂුන් වහන්සේලා ඉන්නවා. ඒ භික්ෂුන් වහන්සේලා කරුණු කියද්දී, වැරදි තැන් පෙන්වා දෙද්දී ඒවා පිළි අරගෙන කීකරු වෙලා හරි ගස්සා ගන්න ඕනි. එතකොට ඒක කරන්නේ නැහැ. දැන් ඔන්න අර බුද්ධ වචනයේ අර්ථ විකෘති කරමින්, විකෘති අර්ථ දෙමින් පද වෙන් කර කර කියද්දී ධර්මදර විනේදර ශික්ෂාකාමී භික්ෂුන් වහන්සේලා පෙන්වා දෙනවා ඕක වැරදි, ඔය අර්ථ විකෘතියක් කියලා. නමුත් පිළිගන්නේ නැහැ, කීකරු බවට පත් වෙන්නේ නැහැ. එතකොට බුදුරජාණන් වහන්සේ ලංකාවේ උපන්නා කියලා කියන මිත්‍යාව විකෘති අදහස කරුණ සහිතව පෙන්වලා දෙනවා. නමුත් පිළිගන්නේ නැහැ, කීකරු නැහැ. එතකොට ඊබඳු අකීකරු ගිහි පැවිදි පිරිසක් බිහි වෙනකොට බුදුරජාණන් වහන්සේ වදාලා ඒක මේ සුගත විනය ලෝකෙන් අතුරුදහන් වෙලා යන හේතු වෙන ඊළඟ කාරණය. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා ඔන්න ධර්මදර විනයදර ශික්ෂාකාමී භික්ෂුන් වහන්සේලා ඉන්නවා. ඒ ධර්මදර විනයදර ශික්ෂාකාමී භික්ෂුන් වහන්සේලා ඒ ධර්ම විනය අලුතින් පැවිදි වෙන භික්ෂුන් වහන්සේලාට මනාකොට කියලා දෙන්නේ නැහැ. එතකොට ඒ ධර්ම විනය එතනින් ඉස්සරහට පවතින්නේ නැහැ. මොකද පිළිවෙලින් පිළිවෙලට ඒ ධර්ම විනය තමන්ගේ ඉස්සරහ පරම්පරාවට කියා නොදීම නිසා. පින්වත්නි, දැන් බලන්න අපගේ මිහිඳු මහරහතන් වහන්සේ අපගේ මාතෘභූමියට වැඩියා. ඒ වැඩියේ ත්‍රිපිටක බුද්ධ වචනය මතකේ තබාගෙන, ඒ මතකේ තබාගෙන වැඩි මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩම කරලා මුලින්ම චූලහත්ති පදෝපම සූත්‍රය දේශනා කළා. ඊළඟට දේවදූත සූත්‍රය, විමානවත්තු, පේතවත්තු, සච්ච සංයුත්තේ ආදී සූත්‍ර දේශනාවන් පිළිවෙලින් වදාලා ඊළඟට ඒ වගේ අර්ථ විස්තර කරලා කියලා දුන්නා. ඒ මතකේ තබාගෙන හිටපු ත්‍රිපිටක බුද්ධ වචනේ, ඒ සූත්‍ර දේශනා හැම එකක්ම ලංකාවේ පැවිදි වෙච්ච භික්ෂුන් වහන්සේලාට පිළිවෙලින් කටපාඩම් කෙරෙව්වා. ඒ නිසා තමයි ලක්වාසී ජනයාට ඒ සූත්‍ර දේශනා ඉගෙන ගන්න ලැබුණේ. අද වෙනකන් රැකිලා තියෙන්නේ මිහිඳු මහරහතන් වහන්සේ කියා දුන් පිළිවෙලට. ඊළඟට ඒ වගේ අර්ථ මිහිඳු මහරහතන් වහන්සේ තේරුම් කරලා දුන්නා, විස්තර කරලා දුන්නා. ඒ අර්ථ තේරුම් කරලා දීපු එක තමයි අද වෙනකොටත් අටකතා කියලා රැකිලා තියෙන්නේ. එතකොට පින්වත්නි, මිහිඳු මහරහතන් වහන්සේ තමන් ඉගෙනගත් දරාගත් බුදුරජාණන් වහන්සේගේ බුද්ධ දේශනා ඒ පිළිවෙලටම අපේ මාතෘභූමියට පැමිණිලා කියා දුන් නිසා තමයි අද වෙනකොනොත් වසර 2000කටත් වැඩි කාලයක් ඒ ධර්මය අපේ මව්බිමේ
රැකිලා තියෙන්නේ. එතකොට පින්වත්නි මිහිඳු මහරහතන් වහන්සේ හැම වෙලේම කියා දුන්නේ බුදුරජාණන් වහන්සේ අසවල් දේශනාව මේ විදිහට දේශනා කළා කියලා ඒ කටපාඩමින් දරාගෙන හිටපු දේශනය කියා දීලා ඒකේ අර්ථ විස්තර කරලා දුන්නා. ඒ නිසායි ඒ සුගත විනය ඒ විදිහටම අපට ඒ දායාද ලබා ගන්න පුළුවන් උනේ. පින්වත්නි ඒ පිළිවෙලට කියා දීම තමයි සුගත විනය අතුරුදහන් නොවීම පිණිස පවතින්නේ. දැන් මේක තමයි අපිට තියෙන හොඳම උදාහරණය. එතකොට පින්වත්නි අපේ මිහිඳු මහරහතන් වහන්සේ හැම වෙලාවෙම බුදුරජාණන් වහන්සේ වදාළ දේශනා තමයි කියා දුන්නේ. ඒ නිසා අපිට ඒ සූත්‍ර දේශනා ඉතිරි වෙලා තියෙනවා. දැන් මිහිඳු මහරහතන් වහන්සේ අපේ ලක්දිවට වැඩම කරලා උන්වහන්සේ හිතාමතා කරපු දේශනාවල් එකක්වත් නැහැ. එහෙම කළා නම් ඒවා අපට ඉතුරු වෙලා තියෙන්න ඕනි මේ වෙනකොට මිහිඳු දේශනා කියලා. නමුත් එබඳු දේශනා එකක්වත් නැහැ. සූත්‍ර දේශනා 18,000කට වැඩි ප්‍රමාණයක් තියෙනවා. එහෙනම් ඒ මිහිඳු මහරහතන් වහන්සේ හැම තිස්සෙම බුදුරජාණන් වහන්සේ වදාළ දේශනා තමයි කියා දීලා තියෙන්නේ. ඒ පිළිවෙලට කටයුතු කිරීම තමයි සුගත විනය රැකෙන්න හේතු වෙන්නේ. ඊළඟට පින්වත්නි බුදුරජාණන් වහන්සේ වදාලා මේ ශාසනයේ වැඩිහිටි ධර්මදර විනයදර භික්ෂුන් වහන්සේලා ඉන්නවා. එතකොට වැඩිහිටි ධර්මදර විනයදර භික්ෂුන් වහන්සේලා ධර්ම අවබෝධය මූලික කාරණේ කරගන්නේ නැතුව ඒක බැහැර කළොත් සිව්පසේ ලවා ගන්න එකට නැත්නම් බාහිර කටයුතු වලට ඉදිකිරීම කටයුතු වලට නැත්නම් බාහිර කටයුතු වලට පමණක්ම මුල් තැන දීලා කටයුතු කරනවා නම් ඊළඟට අලුතෙන් සාසනයට එන පිරිස නැත්නම් ඒ දිහා බලන් ඉන්න උපාසක උපාසිකාවන් හිතනවා තේරුම් ගන්නවා ආ එහෙනම් මේක තමයි පිළිවෙල මේක තමයි වඩාත්ම වැදගත් දේ කියලා හිතලා ඒකට උත්සාහවත් වෙනවා. අර ධර්ම අවබෝධයේ පිණිස උත්සාහ ගන්න එක අත්හැරලා දානවා. නිවන් මඟ පුරුදු කරන එක අත්හැරලා දානවා. ආරි සත්‍ය අවබෝධ කොට සසරෙන් එතර වීම කියන කරුණ දෙවෙනි තැනට දානවා. බුදුරජාණන් වහන්සේ වදාලා සුගත විනය අතුරුදහන් වෙලා යන්න බලපාන ඊළඟ කරුණ ඒකයි. හතරවෙනි කාරණේ. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා නමුත් යම් වෙලාවකද යම් විදිහයකටද ධර්මදර භික්ෂුන් වහන්සේලාගෙන් ඊළඟ භික්ෂු පරම්පරාව ඊළඟ පිරිස බුද්ධ වචනේ ඒ විදිහටම ඉගෙන ගන්නවද පද වෙනස් කරන්නේ නැතුව අර්ථ වෙනස් කරන්නේ නැතුව බුදුරජාණන් වහන්සේ වදාළ විදිහටම පින්වත්නි ආන්න ඒක තමයි මේ ධර්මය බොහෝ කල් පවතින්න බොහෝ කල් රැකෙන්න හේතු වෙන්නේ. පින්වත්නි අපේ මව්බිමේම බැමිණි තියාසාය කියන දුර්භික්ෂ කාලේ ඇති වුණා. ඉතින් එතකොට බොහෝ දෙනෙක්ගේ ජීවිත අහිමි වෙලා ගියා. නමුත් එකල හිටපු රහතන් වහන්සේලා දිවි හිමියෙන් කටපාඩමින් මේ සූත්‍ර දේශනා මතක තබාගෙන රැක්කා. එතකොට ඒ රැකපු නිසා තමයි අද වෙනකුණුත් අපිට මේ බුද්ධ වචනේ ඉතිරි වෙලා තියෙන්නේ. එතකොට පින්වත්නි බුදුරජාණන් වහන්සේ වදාළ පිළිවෙලටම මතක තියාගෙන බුදුරජාණන් වහන්සේ වදාළ පිළිවෙලටම අර්ථ තේරුම් ගන්නවා නම් වැරදි අර්ථ තමන්ට හිතෙන විකෘති අදහස් කියන්න යන්නේ නැත්තම් බුදුරජාණන් වහන්සේ උපන්නේ දඹදිව තලයේ ඒක ඒ විදිහටම පිළිගන්නවා නම් විකෘති අදහස් කියන්න යන්නේ නැත්තම් ආන්න මේ ධර්ම විනය බොහෝ කල් රැකෙනවා සුගත විනය බොහෝ කල් රැකෙනවා. ඊළඟට පින්වත්නි බුද්ධ ශාසනය තුල භික්ෂුන් වහන්සේලා උපාසක උපාසිකාවන් කීකරු බවින් යුක්ත නම් ධර්මය ඉස්සරහා සිල්පද ඉස්සරහා කීකරු ඉනං ධර්මය
අනුගමනය කරන්න නම් උත්සාහවත් වෙන්නේ සිල්පද පුරුදු කරන්න නම් උත්සාහවත් වෙන්නේ ඒ කික්මෙන බව සුගත විනය බොහෝ කල් පවතින හේතු වෙනවා එතකොට වැඩිහිටි ධර්මදර විනයදර භික්ෂුන් වහන්සේලා කරුණු පෙන්වා දෙද්දී ඊට අනුකූල වෙනවා නම් ඒක බොහෝ කල් සුගත විනය පවතින හේතු වෙනවා ඊළඟට උන්වහන්සේ වදාලා ධර්මදර විනයදර භික්ෂුන් වහන්සේලා ඉන්නවා ඒ භික්ෂුන් වහන්සේලා තමන් දන්නා ධර්මය ඊළඟ පරම්පරාවට ඒ විදිහටම අර්ථ විකෘති කරන්නේ නැතුව ඒ විදිහටම කියා දෙනවා මේ තමයි අහවල් බුද්ධ දේශනාව මේ තමයි දම්සක් පැවතුම් සූත්‍රය මෙහි අර්ථය මේකයි මේ තමයි සතිපට්ඨාන සූත්‍රය මේ තමයි මේකේ අර්ථය කියලා ඒ විදිහටම කියා දෙනවා එතකොට ඊළඟ පරම්පරාවට අර්ථ විකෘතියකින් තොරව පුද්ගලික අදහසකින් තොරව බුද්ධ වචනයෙම ලැබෙනවා අන්න බුදුරජාණන් වහන්සේ වදාලා ධර්මය රැකිනා පිළිවෙල ඊළඟට අවසානයේට බුදුරජාණන් වහන්සේ වදාලා වැඩිහිටි ධර්මදර භික්ෂුන් වහන්සේලා ඉන්නවා ඒ වැඩිහිටි භික්ෂුන් වහන්සේලා ධර්ම අවබෝධයම මූලික කාරණේ කරගෙන සිව්පසයට මුල් තැන දෙන්නේ ප්‍රසිද්ධියට ලාභ සත්කාර වලට මුල් තැන දෙන්නේ බාහිර කටයුතු වලට ඉදි කිරීම වලට මුල් තැන දෙන්නේ මුල් තැන දෙන්නේම නිවන් මඟ පුරුදු කිරීමට ආර්ය සත්‍ය අවබෝධයට සසරෙන් එතර වීමට එතකොට ඊළඟ පරම්පරාව නැත්තම් උපාසක උපාසිකාවන් ඒක දැකලා කල්පනා කරනවා එහෙනම් බුද්ධ ශාසනයේ සාරය මේකයි බුද්ධ ශාසනයේ අර්ථය මේකයි ආර්ය සත්‍ය අවබෝධය එහෙනම් අපිත් ඒ සඳහා උත්සාහවත් වෙන්න ඕනේ කියලා ඒකට මහන්සි ගන්නවා බුදුරජාණන් වහන්සේ වදාලා සුගත විනය බොහෝ කල් පවතින ඒ කරුණත් බලපානවා පින්වත්නි එක්තරා අවස්ථාවක අපගේ මහා කස්සපයන් වහන්සේ බුදුරජාණන් වහන්සේ ළඟට පැමිණිච්ච අවස්ථාවක මහා කස්සපයන් වහන්සේ ප්‍රකාශ කළා ස්වාමීනි ඉස්සරනම් යම් භික්ෂුවක් ආරණ්‍යයේ ඉන්නවද පිණ්ඩපාතෙන් විතරක් කැපෙනවද තුන් සිවුරෙන් විතරක් ඉන්නවද ඊළඟට හුදකලාව වීරියෙන් ධර්ම අවබෝධයේ පිණිසම වීරිය කරනවද එබඳු භික්ෂුන් වහන්සේලාට තමයි ගරු බුහුමන් කළේ සත්කාර කළේ එතකොට එබඳු භික්ෂුන් වහන්සේලාට ගරු බුහුමන් කරද්දී සත්කාර කරද්දී අලුතින් පැවිදි වෙන අය ඊළඟ පරම්පරාව උපාසක උපාසිකාවන් ඒක දැක්කට පස්සේ ඒ අය හිතනවා මෙහෙනම් මේ තමයි බුද්ධ ශාසනයේ සත්කාර ලබන අය ධර්මයේ හැසිරෙන අය ඒකට උත්සාහවත් වෙන අය එහෙනම් අපිත් මේ අය වගේ වෙන්න ඕනෑ කියලා ධර්මයේ හැසිරෙන්නම ධර්ම අවබෝධයට මුල් තැන දීලා ඒකට උත්සාහවත් වුණා නමුත් ස්වාමීනි දැන් එහෙම නැහැ දැන් ඉන්න දැන් ඉස්සරහින් ඉන්න පිරිස සිව්පසේ තමයි බහුල කරගෙන ඉන්නේ සත්කාර ප්‍රශංසා තමයි බහුල කරගෙන ඉන්නේ බාහිර කටයුතු තමයි ප්‍රධාන දේ කරගෙන ඉන්නේ ස්වාමීනි දැන් ඒ අය තමයි ගරු බුහුමන් ලබන්නේ ප්‍රසිද්ධ අය තමයි සත්කාර ලබන්නේ එතකොට අලුතෙන් එන පරම්පරාව දකින්නේ මේක දැක්කට පස්සේ අය හිතනවා එහෙනම් මේක තමයි අර්ථය මේක තමයි වඩා වැදගත් දේ එහෙනම් අපිත් මේ විදිහට ප්‍රසිද්ධ වෙන්න ඕනේ සිව්පසේ ලබන අය වෙන්න ඕනේ මේ බාහිර කටයුතු හැම දෙයක්ම හොයා බලා කරන අය වෙන්න ඕනේ කියලා ඒකට උත්සාහවත් වෙනවා බුදුරජාණන් වහන්සේ වදාලා පිරිහිමින් යන විට පිරිහිමින් යන කාලයට ඔහොම තමයි ඕක තමයි සිද්ධ වෙන්නේ උන්වහන්සේ වදාලා නමුත් අපිනම් හුදකලාවේ විවේකයේම ඉන්නවා කියලා හික්මෙන්න ඕනේ ඊළඟට සිව්පසයේ බහුල කරගන්නේ නැහැ කියලා හික්මෙන්න ඕනේ ඊළඟට සත්කාර ප්‍රශංසාවලට වසඟ වෙන්නේ නැහැ කියලා හික්මෙන්න ඕනේ ධර්ම අවබෝධයම ආර්ය සත්‍ය අවබෝධයම ප්‍රධාන දේ කරගන්නවා කියලා හික්මෙන්න කියලා බුදුරජාණන් වහන්සේ වදාළේ එතකොට පින්වත්නි ඒ තමයි බුද්ධ අවවාදය එතකොට ඒ අවවාදයේ පිහිටා කටයුතු කළොත්
ඒක තමයි ධර්ම අවබෝධයට තමන්ට තියෙන මාර්ගය ඒ වගේම සුගත විනය බොහෝ කල් පවතිනත් හේතු වෙන්නේ ඒ කරුණමයි එතකොට පින්වත්නි එහෙමනම් ඔන්න මේ දේශනාව තුළදී අපිට බොහොම අපූරු දහම් පද දෙකක් ඉගෙන ගන්න ලැබුණා ඒ තමයි මොකද්ද සුගත සුගතයන් වහන්සේ කියන්නේ කාටද ලෝකෙ පහළ වෙන තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ සුගත විනය කියන්නේ කුමකටද ඒ තථාගත බුදුරජාණන් වහන්සේ සුගතයන් වහන්සේ දේශනා කරන ධර්මයේ සහ පණවන සිල්පද ඒ තමයි සුගත විනය එතකොට පින්වත්නි අද වෙනකොට සුගතයන් වහන්සේ පිරිනුවන් පාලා නමුත් ඒ සුගත විනය අදටත් ජීවමානයි අදටත් ඒ ධර්මය ජීවමානයි එහෙනම් ඒ ධර්මය අනුගමනය කිරීමෙන් අදටත් ජීවමාන බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නා හා සමානවම අපට ප්‍රතිඵල ලැබිය හැකියි මොකද බුදුරජාණන් වහන්සේගේ බුද්ධ කෘත්‍යය ඒ සුගත විනයට බුදුරජාණන් වහන්සේගේ බුද්ධ වචනයට ඒ විදිහටම කරන්න පුළුවන් එලකට බුදුරජාණන් වහන්සේ වදාලා ඒ සුගත විනය අතුරුදහන් වෙලා යන්න ඉක්මනින් අතුරුදහන් වෙන කරුණු හතරක් බලපානවා එතකොට වැරදි විදිහට ධර්මයේ අර්ථ තේරුම් අරගෙන කියා දීම අකීකරු වීම ඊළඟට අලුත් પરම්පරාවට ධර්මයේ හරි විදිහට උගන්වන්නේ නැතිකම ඊළඟට ධර්ම අවබෝධයේ මුල් තැන නොදී ඒක දෙවෙනි තැනට දාලා බාහිර දෙයට සමාජ සේවාවලට සිව්පසයට සත්කාරවලට පළමු තැන දීම එතකොට පින්වත්නි නමුත් ධර්ම විනය බොහෝ කල් පවතිනවා ඒ සුගත විනය බොහෝ කල් පවතිනවා ඒ බුද්ධ වචනවල අර්ථ විකෘති කරන්නේ නැතුව හරි විදිහට නිවැරදි අර්ථ ඒ විදිහටම ඊළඟ પરම්පරාවට කියා දීම උපාසක උපාසිකාවන්ට කියා දීම ඊළඟට ධර්මය ඉස්සරහා සිල්පද ඉස්සරහා අවනත වීම කීකරු බව වැඩිහිටි ධර්මදර භික්ෂුන් වහන්සේලා ඉස්සරහා අවනත විලා කීකරු වීම ඊළඟට ඒ ධර්ම විනය ඊළඟ પરම්පරාවට ඒ පිළිවෙලටම කියා දීම ඊළඟට මේ ශාසනය තුල සිව්පසයේ බහුල කරගන්නේ නැතුව සත්කාර බාහිර කටයුතු සමාජ සේවා මුල් තැනට ගන්නේ නැතුව ප්‍රධාන දේ ධර්ම අවබෝධය නිවන් අවබෝධය කර ගැනීම එතකොට පින්වත්නි ඒ තමයි මේ සුගත විනය බොහෝ කල් පවතින හේතු වෙන්නේ පින්වත්නි එහෙනම් ඒ සුගතයන් වහන්සේ ගැන අපි හිත පහදවගෙන ඒ සුගත විනය අදටත් ජීවමානයි ඒ සුගත විනය අනුගමනය කරමින් අපි ශ්‍රාවකව විදිහට ප්‍රතිඵල ලබන්න උත්සාහවත් වෙන්න ඕනේ ඊළඟ කාරණේ පින්වත්නි මේ ශාසනයේ වැඩිහිටිම අය තමයි වැඩිහිටිම භික්ෂුන් වහන්සේලා තමයි සාරිපුත්‍ර රහතන් වහන්සේ මහා මොග්ගල්ලාන මහ රහතන් වහන්සේ ඒ වගේ නිකිලස් ගුණදරු රහතන් වහන්සේලා ඒ වගේම රහත් තෙරණිවරු ඒ වගේම මේ බුද්ධ ශාසනයේ මුලින්ම ධර්ම අවබෝධය කරපු අය තමයි චිත්ත ගෘහපති හත්තාලවක නන්ද මාතා කුජ්ජුත්තරා වගේ අය අනාගාමී ඵලයේ ලැබුවා ගිහි ගෙදර ඉඳගෙන ඒ වගේ බොහෝ දෙනෙක් මගඵල ලැබුවා. ඉතින් පින්වත්නි ඒ බුද්ධ ශාසනයේ මුලින් අරහත්ත්වයේ ලැබූ ධර්ම අවබෝධයේ ලැබූ අය දිහා බලාගෙන අද අපි කටයුතු කළොත් ආන්න අපටත් වරදින්නේ නැහැ. ඒ අර්ථය අදටත් අපිට සාක්ෂාත් කරගන්න පුළුවන්. එදා ගිහි ගෙදර ඉඳලා ධර්ම අවබෝධය කළ චිත්ත ගෘහපති නන්ද මාතා වගේ අය දිහා බලාගෙන අනුගමනය කළොත් අද ඉන්න ගිහි උපාසක උපාසිකාවන් වරදින්නේ හරි අර්ථය තමන්ට තේරුම් අරගෙන තමන්ට ධර්ම අවබෝධය කරා ගමන් කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා පින්වත්නි අපි සුගතයන් වහන්සේ කවුද කියලා දැනගෙන හිත පහදවාගෙන සුගත විනය කුමක්ද කියලා දැනගෙන ඒ ධර්මය ඉගෙනගෙන ඒ ධර්මයේ දරාගෙන ඊළඟට මේ ශාසනයේ මුලින්ම ධර්ම අවබෝධය කළ ඒ උතුමන් වහන්සේලා
මුලින්ම සසරෙන් එතරට ගිය මාර්ගඵල ලැබූ අය අනුගමනය කරමින් ආදර්ශයටගෙන ඒ අනුව කටයුතු කොට අපිත් මේ සුගත විනය ජීවමානව තිබෙන කාලයේ යුගයේ අපිත් ඒ සුගත විනය තුලින් ප්‍රයෝජනගෙන ධර්ම අවබෝධය කොට සසරෙන් එතර වෙනවා කියන උතුම් අදිෂ්ඨානය ඇති කරගම්මු සාදු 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 පුණ්‍යානුමෝදනාව අද දවසේ ශ්‍රද්ධා රූප වාහිනිය ඔස්සේ ලක්කුරු ගුවන්විදුලි ඔස්සේ දහම් සයුර ධර්මදේශනය විකාශනය කිරීම සඳහා සුපින්බර විකාශන දායකත්වයෙන් එක්කලේ පින්වත් සුරාජ් සම්පත් මහතා විසින් ඉතින් ධර්ම දානමේ වශයෙන් වටිනා පිනක් එක්රස් කළා ධර්ම ශ්‍රවණිය තුලින් වටිනා පිනක් සෑම් සිළු දෙනා රැස් කළා ඉතින් මේ රැස් වුණ සියලු පුණ්‍ය ධර්මය අපි අනුමෝදන් කරමු සියලු දෙවියන්ට අල්පේ ශාක්‍ය මහේ ශාක්‍ය ලෝක බාලක දෙවියෝ මේ පින දැක බලා සතුටින් අනුමෝදන් වෙත්වා දිව්‍ය ආශිසරින් වැඩෙත්වා දිව්‍ය රැකවරණින් ගෞතම බුදු සසුන ධර්ම දානය සිදු කරන හැම දෙනා සුරකිත්වා ඒ සිළු දෙවියෝද සසර දුකෙන් අත් මිදෙත්වා යන අදහසින් සාදු කියලා අනුමෝදන් කරමු. ඒ වගේම රැස් වුණ සිළු පුණ්‍ය ධර්මය ධර්ම දානය සිදු කරන සුරාජ් සම්පත් මහතා ඇතුළු ඒ පිරිස බලාපොරොත්තු වෙන විදිහට මේ පරිලව ගිය නෝටන් ආරීරත්න මාමාට නැන්සි පියවති මිත්තණියට සොපිනෝනා මිත්තණියට සුසන්ත පියාණන්ට කල්යාණී නැන්දනියට බුද්ධිසේන මාමාට සහ පේ පාර්ශ්වයේ මේ පරිලව ගිය සිළු ඥාතීන්ට මේ පින අනුමෝදන් වෙත්වා. ඒ හැම දෙනා නමින් මේ පරිලව ගොස් ඇති සිළු ඥාතීන්ට මේ පින අනුමෝදන්ව පරලොව ජීවිත සුවපත් වෙත්වා සැපවත් වෙත්වා සසර දුකෙන් අත් මිදෙත්වා යන අදහසින් සාදු කියලා අනුමෝදන් කරමු. ඒ වගේම සුජීවත්ව සිටින ලීලා කුමාරි මෑණියන්ටත් මාමණ්ඩියට සහ නැන්දම්මාටත් මේ සියලු පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා නිදුක් නිරෝගී සුවපත් භාවය දීර්ඝායු සම්පත සැලසෙත්වා කරදර බාධා වලින් තොරව පින් රැස් කරගෙන ගෞතම බුද්ධ ශාසනය තුළ ධර්ම අවබෝධය ලබන්නේ හැම දෙනාට වාසනාව සැලසෙත්වා. රැස්වන සියලු පුණ්‍ය ධර්මයේ අද දහම් සයුර ධර්ම දේශනාව සඳහා විකාශන දායකත්වයෙන් එක් කරන පින්වත් සුරාජ් සම්පත් මහතා ඇතුළු සෑම සියලු දෙනාට මේ සියලු පුණ්‍ය ධර්මයේ එකසේ අනුමෝදන්ව තුනුරුවන් සරණින් දිවි රැකවරණින් නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ සැලසෙත්වා කරදර බාධා වලින් තොරව පින් රැස් කරගෙන ගෞතම බුද්ධ ශාසනය තුළ උතුම් ධර්ම අවබෝධය ලබන්න වාසනාව සැලසෙත්වා. එමගින් විශේෂයෙන් ඒ පිරිස බලාපොරොත්තු වෙනවා දැනට ගාසා තීරයේ යුදගිනි හේතුවෙන් පීඩාවට පත්ව සිටින ඊශ්‍රායලයේ සහ පලස්තීනයේ සියලු ජනතාවට සෙත් පතනවා ඉතා ඉක්මනින් සමගිය සාමයේ පැතිරී ඒ හැම දෙනාට කරදර බාධා වලින් පීඩා වලින් තොරව සුවසේ ජීවත් වෙන්න වාසනාව සැලසෙත්වා. ඒ වගේම අද දවසේ ශ්‍රද්ධා රූප වාහිනිය ඔස්සේ ලක්කුරු ගුවන්විදුලි ඔස්සේ ධර්ම ශ්‍රවණය කළ ඔබ හැම දෙනාටත් ඔබ අප හැම දෙනාගේ මෞදිමෝපිය ගුරුවර ඥාති හිත මිත්‍රාදී හැම දෙනාටත් මේ පින එකසේ අනුමෝදන්ව හැම දෙනාට නිදුකින් සුවසේ ගෞතම බුද්ධ ශාසනය තුළ සුගත විනය අනුගමනය කරමින් සුගත විනය තුළ හික්මෙමින් උතුම් ධර්ම අවබෝධය ලැබීම පිණිස මේ පින හේතු උපකාර වෙත්වා. සාදු සාදු සාදු. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.